පාර්ලිමේන්තුවේ දී සම්මත කරන ලද 2024 මුදල් වර්ෂය සඳහා වන විසර්ජන පනත් කෙටුම්පතට කතානායක මහින්ද යාපා අබේවර්ධන සිය සහතිකය සටහන් කර තිබෙනවා. එමෙන්ම පසුගිය 11 වෙනිදා පාර්ලිමේන්තුවේ දී සම්මත කළ වැට් සංශෝධන පනත් කෙටුම්පතට සහ මුදල් කෙටුම්පතටද කතානායකවරයා සිය සහතිකය සටහන් කර ඇති බවයි පාර්ලිමේන්තුවේ සංනිවේදන දෙපාර්තමේන්තුව නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළේ. මේ අතර ඊයේ පැවති අයවැය ඡන්ද විමසීම පිළිබඳ පක්ෂ විපක්ෂ මහජන නියෝජිතයින් මෙලෙස අදහස් පළ කළා. ලක්ෂ 220ක් වූ ජනතාවට අත්පත් වූ ඉරණම ගැන බොහොම කනගාටු ඉතාමත්ම ශෝචනීය ඛේදනීය තත්ත්වයක් අද රටේ තිබෙන්නේ මේ රටේ පොදු ජනයා අමතක කරලා සුපිරි පෝසතුන් රජ කරවන අයවැය කරහා මේ රටේ ජන සමාජයේ කිසිම පාර්ශවයකට යහපතක් ඉටු නොවන ඉතාමත්ම පහත් මාදිලියේ අයවැයක් හැටියට මේක හඳුන්වනවා ප්‍රශාන් මන්ත්‍රීතුමා හිටපු ක්‍රීඩානතුමා අයවැයේදී විපක්ෂව ඡන්දය පාවිච්චි කර ඔබතුමා මුලින්ම එතුමට ආරාධනාවක් කරානේ ඔබතුමාලත් සමග එකතු වෙන්න කියලා තාම මේ ආරාධනාව වළංගු වෙනවා දූෂණය වැළැක්වීම වෙනුවෙන් පෙනී සිටින යහපත් රාජ්‍ය පාලනයක් උදෙසා සූදානම් නම් කිලිටි නොකරගත් ඕනම පුද්ගලයෙකුට දොරටු වියුක්තයි දැන් ආණ්ඩුවට තියෙන්නේ අයවැය සඳහන් කාරණා ඉෂ්ට කරන්න ලබන වසරේ මුල සිට. මේ විදිහට අපි කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. ඇත්ත වශයෙන්ම මේ ඡන්ද දුන්නේ අද ගෙනියන ආර්ථික ක්‍රියාවලිය කඩාකප්පල් නොකරන. ඒ වගේම තමයි වැට් එක වැඩි කරන ගැන ඒ වගේම විරුද්ධතාවය ගෲප් මීටින් එකේදී කණ්ඩායම රැස්වීම මේ දිපැත්තුවා. නමුත් ඡන්දය දුන්නේ මේ ඉදිරි ගමන කඩාකප්පල් නොකරන්න තමයි දුන්නේ. නමුත් ඉදිරියේදී අපි මේ ජනතාවට සහාය දෙන්න සම්පූර්ණයෙන්ම ලබන වසරේදී සෑම භාණ්ඩයක්ම මිල වැඩි වෙනවා සාමාන්‍යයෙන් 125කින් පමණ. විශේෂයෙන්ම රාජ්‍ය සේවකයන් රුපියල් 10,000ක් දුන්නට මේ වැට් බද්ද වැඩිවීම තුලින් පමණක් රුපියල් 15,000ක් සෑම පවුලකින්ම මාසයක් ඇතුළත රජය ලබා ගන්නවා. ආණ්ඩුව තිරවැටලා ජනාධිපති තිරවැටලා රටේ ජනතාව ගැන කිසිම අපමල් රේණුවක්වත් තැකීමක් නැහැ. ඒ නිසා තමයි පාර්ලිමේන්තුවේ ඇවිල්ලා හිනහවෙවි විහිළු කරලා යන තත්ත්වයකට පත් වෙලා තියෙන්නේ. මම හිතන්නේ මේ වගේ ජනතාවට බදු බර පටවපු අයවැයක් ලංකා ඉතිහාසෙම තිබිලා නැහැ. ඉතින් අපි දන්නවා දැන් ජනාධිපතිතුමාත් ආණ්ඩුවේ ඉන්න වැති අමතරුත් නොයෙකුත් දෙනා මේ අය ගැන වර්ණනා කරනවා. අපි ආණ්ඩුවටත් ජනාධිපතිතුමාටත් කියන්න කැමති ඉතා ඉක්මනින් ජනතාවට අවස්ථාවක් දෙන්න. මැතිවරණයක් දෙන්න. එතකොට ජනතාව තීන්දුව කරයි මේ අයවැය තියෙන ගුණාගුණ ගැන. රටේ ජනතාව කබලෙන් ලිපට වැටිච්ච අයවැයක්. ලබන අවුරුද්දේ ජනතාවට මෙතෙක් කල් විඳපු දුක් ගැහැට වලට වඩා වැඩියෙන් අනිවාර්යයෙන්ම විඳින්න සිද්ධ වෙන අයවැයක් තමයි අපි මුහුණ දෙන්නේ. ලෝකේ ඉන්න හොඳම හොරු ටිකක් ආයි පාර්ලිමේන්තුවට එව්වොත් මේ ප්‍රශ්නේ කවදාවත් විසඳෙන්නේ නැහැ. සාර්ථක පුද්ගලයෙක් කියලා ඔප්පු කරලා තියෙන්නත් ඕනි. සුන්දර කතා කරලා ඡන්දෙ දීලා හරියන්නේ නැහැ. ඒ වගේ කෙනෙක් තෝරා ගන්න ජනතාවට බාරයි. ඔබතුමාගේ අදහස? ඉල්ලීමක් ආවොත් ජනතාවගෙන් ආරාධනාවක් ආවොත් අනිවාර්යයෙන් මම පිළිගන්නවා. අපි අයවැයට සහයෝගය දුන්නා. දැන් අපි ගත්තොත් එහෙම වැට් එක ගන්නකො වැට් එක 118කින් වැඩි වෙනවා නම් මම මුලින්දලම දරන ප්‍රතිපත්තියක් තමයි කඩදාසි වලට වැට් එක වැඩි කරනවා නම් පාසල් පොත් වලට වැට් එක නැති කරන්න ඕන. එහෙම කම්පෝනන්ට් බයි කම්පෝනන්ට් හිතන්න ඕන. අයවැයට ඡන්දෙ දුන්නා. හැබැයි එහෙම ගියද්දි නිලධාරි අහිංසක ජනතාව තලාපෙලා දාන වැඩපිළිවෙල කරන් ඉන්නේ. මම හිතනවා එමෙහෙම ඉදිරියට දිකට යන්න බෑ. නෑ කිසිම කලකිරීමක් නැහැ මම අපි කියන්නේ දැන් මෙහෙම කරපුවා මේ රජ නිලධාරී මේ පොදුවේ ගෙනල්ලා අතහැරියාම පොදුවේ හැම එකකට බලපාන විදිහට අතහැරියාම කලකිරීමක් එනවා ජනතාවට සහන දෙන වැඩපිළිවෙලට තමයි මේ ගමන් කරන්නේ දුෂ්කර වකවානුව ජයග්‍රහණ ලබා දෙනවා හරි ජය රටේ ජනතාවයි පරාද වැට්ටක 15 ඉඳන් 18ට වැඩි කරනකොට ඒක සමගි ජනබලවේගයේ පරාජයක් නෙමෙයි ඒක මුළුමහත් රටේ ජනතාවගේ පරාජයක්. කෝටිපති වංචනික දූෂිත ව්‍යාපාරිකයන්ට තව දුරටත් ලිහිලක් දුන්නා කියන එක තමයි අපිට පැහැදිලි වෙන්නේ. ඊළඟ මැතිවරණය සඳහා අවශ්‍ය කරන වැඩපිළිවෙල ක්‍රියාත්මක කරනවා මොකද මේ ආණ්ඩුවට ජන වරමක් නැහැ ජනතාවගේ ආශිර්වාදෙ නැහැ කියන එක ඉතාමත් පැහැදිලි. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.